වලින් හොල්ලන් ලංකාව. රැප් පවුරක් තියෙනවා මං ගාව. දැනට සුදුසු දේ මං හංගාන. අහපන් බං රැප් මගේ හන්තාන. බාස් වලින් හොල්ලන් ලංකාව. රැප් පවුරක් තියෙනවා මං ගාව. දැනට සුදුසු දේ මං හංගාන. ආපන් බං රැප් මගේ හන්තාන. තනියෙන් තවම හදනවා පඩිය. සිහියෙන් මගේ බාධක බිඳිමින් ගොඩ එන්න මං. මකද්දි කලලයක් හොයමින් මා පිළිතුරක්. මගේ පුරුදු නැති වෙලා දැන් ගති වෙනස්. ළඟ ඇතත් මට නැතත් මම බං හිටපු පොරමයි කවදත් තනි වුණත්. මිනිසත් තිරිසනත් මම කොටියෙක් වරෙන් මගේ මූණට මූණ බං. විසඳුමත් විසඳුමත් තිබුණෙත් එක අකුරුමයි තේරුම හරි වෙනස්. ආත්මයක් මාත්වයන් රැප් බැරි නම් තො මගේ පාරෙන් අයින් වෙයන්. හඳට ඇදලා බර දාලා යන්න ඕනි. හොඳට වැදිලා ඇදලා දාගත්තේ දෝණි. ඉරට ඇඳලා ගස්සලා යදි පෝනි. අඩ උත්තමයට රැප් වැස්සක් ඕනි. උන්ගේ කතාව බලපන් මුන්ගේ ගැම්ම. ගිය ආත්මේ ඉඳන් තිබ්බ හෙනට ඇම්ම. මචං පොරවෙන් කඩපන් කියලා දැම්ම. කැඩුවා හුත්තෝ මම නිය පොත්තෙන් බැම්ම ගැම්ම. බාස් වලින් හොල්ලන් ලංකාව. රැප් පවුරක් තියෙනවා මං ගාව. දැනට සුදුසු දේ මං හංගාන. ආපන් බං රැප් මගේ හන්තාන. බාස් වලින් හොල්ලන් ලංකාව. රැප් පවුරක් තියෙනවා මං ගාව. දැනට සුදුසු දේ මං හංගාන. ආපන් බං රැප් මගේ හන්තාන.